ආයිබෝවන් තේජා මහරච්චි මගේ YouTube channel එකට ඔයාලා හැම දිනෙකම බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් පෙන්වන්න යන්නේ පිටිග්‍රෑම් 750කින් මෙන්න මේ බන් ඩෝ එක හදලා අපිට ඒකෙන් විවිධාකාරයේ බන්ස් හදා ගන්න පුළුවන්. මොනවද ඒ හදලා තියෙන බන්ස් කියලා මම කියනවා නම් බර්ගර් බන් තියෙනවා, hot dogs, chicken bun, කිබුලා බනිස්, ඒ වගේම sausage bun. ඒ වගේම ඔයාලට කැමති ඕන බන් එකක් මේ ඩෝ එක යූස් කරලා හදා ගන්න පුළුවන්. ඉතින් හරිම පහසුවෙන් හදන්නත් පුළුවන්. මම හරියටම ඔයගොල්ලන්ට කියන්නම් ප්‍රමාණ කොහොමද කියලා. අපි බලමු කොහොමද මේ ඩෝ එක මුලින්ම හදාගන්නේ කියලා. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා පාන් පිටි ග්‍රෑම් 750ක ප්‍රමාණයක්. ඊට පස්සේ මද උණුසුම් කිරි කෝප්ප එකක ප්‍රමාණයක්. ඊස්ට් තේ හැඳි 3ක්. හරියට මෙෂර් කරගන්න තේ හැඳි වලින් තේ හැඳි 3ක්. සීනි මේස හැඳි 5ක්. ලුණු තේ හැඳි 2ක්. ඊට පස්සේ බිත්තර 2ක්, සාමාන්‍ය ලොකු ප්‍රමාණයේ බිත්තර 2ක් අරගන්න. ඊට පස්සේ බටර් මේස හැඳි 5ක්. ඒ කියන්නේ ග්‍රෑම් 65ක් වගේ ප්‍රමාණයක් වෙන බටර් ගන්න. ඊට පස්සේ මුලින්ම අපි මේ විදියට අර මද උණුසුම් කිරි එකට සීනි මේස හැඳි 5 දා ගන්නවා. දාලා ඊස්ට් තේ හැඳි 3 එකතු කරලා හොඳට දිය කරගන්න ඕනි. හොඳට මතක තියාගන්න මෙතන මද උණුසුම් වතුර කියන්නේ කිරි කියන්නේ අපිට ඇඟිල්ල දාන්න පුළුවන් ප්‍රමාණයේ රස්නේ වෙන්න ඕනේ. ගොඩක් උණු වතුර දාගන්න එපා. ඊට පස්සේ ඇල් වතුරෙන් කරන්නත් එපා. මේක ඊස්ට් එක ඇක්ටිව් වෙන්න මද උණුසුම් වතුර තමයි අවශ්‍ය වෙන්නේ. අර ඒක ඉක්මනට පහසු වෙනවා සීනි එක කවලම් වුණාට පස්සේ. ඊට පස්සේ බිත්තරෙත් අපි මේ විදියට හොඳට ගසාගෙන බිත්තර දෙක එයින් පොඩි ප්‍රමාණයක් අපි මේස හැඳි 2ක් 3ක් වගේ ප්‍රමාණයක් වෙනම භාජනයකට අයින් කරගන්න. මොකද අපිට බන් එකේ උඩ එක් වොෂ් කරන්න ඕන නිසා වෙනම බිත්තරයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේයින් පොඩි ප්‍රමාණයක් අයින් කරගන්න. බටර් ගන්නකොට හැමතිස්සෙම කාමර උෂ්ණත්වයේ තියලා හොඳට මෙල්ට් වෙච්ච බටර් ගන්න. ඒ කියන්නේ හයි වෙච්ච කුට්ටි වගේ බටර් දාන්න එපා. අපිට අතින් ඇල්ලුවාම පොඩි වෙනස අර මේ ප්‍රමාණයේ බටර් ගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති දැන් මේ ඊස්ට් එක හොඳට ඇක්ටිව් වෙලා තියෙනවා. ඇක්ටිව් වුණාම මේ විදිහට හොඳට උඩට පිපිලා එනවා. අපි බන් එකටම ඊස්ට් මික්ස් කරගන්න නැත්තේ මොකද සමහරලාට ඇක්ටිව් වෙන්නේ නැති ඊස්ට් තියෙනවා. ඉතින් ඒක නිසා මෙහෙම ගත්තාම අපිට තේරෙනවා ඊස්ට් එක ඇක්ටිව් වෙච්ච එකක් කියලා. ඉතින් එහෙම වුණාම අපිට ලේසියෙම පාවිච්චි කරගන්න පුළුවන්. මොකද සමහර ඒවා බන් එකට දාලා බන් එක පිපෙන්නේ නැහැ කියලා බලාගෙන ඉන්නවා. මොකද ඒක ඊස්ට් එක එක්ක පාවිච්චි කරලා පරණ වෙච්ච එකක් වෙන්න පුළුවන් නිසා. දැන් මම මේ පිටිග්‍රෑම් 750ට ලුණු තේ හැඳි 2 එකතු කරගත්තා. ඊට පස්සේ මම මේකට මුලින්ම බිත්තර 2 එකතු කරගෙන ඉන්නවා. ඊට පස්සේ තමයි අපි ඊස්ට් එකතු කරන්නේ. ස්ටෑන්ඩ් මික්සර් එක හෝ හෑන්ඩ් බීටර් එක යූස් කරන කෙනෙක් නම් හොඳට මතක තියාගන්න කේක් බීට් කරන පැඩල් එක නෙමෙයි මෙන්න මේ හුක් එක වගේ කියන්නේ කොක්කක් වගේ තියෙන මෙන්න මේ කෑල්ල දාලා තමයි අපි ඒක බීට් කරගන්න අවශ්‍ය වෙන්නේ. ඊට්ස් දාගත්තට පස්සේ මේක හොඳට විනාඩි 2ක් වගේ බීට් කරන්න. ඉතින් මේක අර ඩෝ එකක් විදියට හැදෙන්නේ නැහැ. මේ විදිහේ කෑලි කෑලි වගේ තියෙන්නේ. මොකද අපි අන්තිමට බටර් එකතු කරන්න ඕනේ. එතකොට තමයි මේක ඩෝ එක වගේ ඇනෙන්නේ. ඉතින් මේ විදිහේ ස්ටෑන්ඩ් මික්සර් එකක් හරි හෑන්ඩ් බීටර් එකක් නැති කෙනෙක් ඒ ගැන කිසි දෙයක් හිතන්න එපා. ඔයගොල්ලෝ හොඳට ඔයගොල්ලෝගේ අතින් මේ ඩෝ එක හොඳට අනා ගන්න. හොඳට නීට් කරන්න. ඒක හරි සොෆ්ට් ඩෝ එකක් වෙනකන් හොඳට අනා ගන්න. දැන් මම මේකට බටර් එකතු කරන්න යන්නේ. මම මේ බටර් ටික මේකට දාගෙන ඒකත් හොඳට අනා ගන්නවා. බටර් දැම්මට පස්සේ මේක විනාඩි 10ක් වගේ මේ විදිහට මිශ්‍ර කරාම ඇති. ඒක හොඳට ඩෝ එක සොෆ්ට් ඩෝ එකක් විදිහට ඇනෙනවා. ඉතින් අතින් මේක මිශ්‍ර කරන කෙනෙක් නම් බටර් දැම්මට පස්සේ හොඳට විනාඩි 12ක් 15ක් වගේ කාලයක් හොඳට නීට් කරන්න අතින්. එතකොට ඔයාලට තේරෙනවා අතේ ඇලෙන්නේ නැති පදමට හොඳ සොෆ්ට් ඩෝ එකක් එනවා. ඉතින් මම මේ දීපු මෙෂර්මන්ට්ස් ඒ විදියටම අරගන්න හදිස්සියේවත් ඔයාලට හිතෙනවා නම් ඔයගොල්ලෝගේ ඩෝ එක පොඩ්ඩක් ඇලෙනවා ගතිය වැඩි කියලා පාන් පිටි චූට්ටක් විතරක් දාගන්න. ගොඩක් දාන්න එපා මොකද මේක ඇලෙන ගතියක් තියෙන්න ඕනේ ඩෝ එකේ. ඊට පස්සේ වතුර ප්‍රමාණය වැඩි කරගන්න එපා. හදිස්සියේ හරි අර බිත්තර ඒ ප්‍රමාණය එක්ක වතුර ප්‍රමාණය මදි නම් විතරක් වතුර චූට්ටක් එකතු කරගන්න. මේ තියෙන විනාඩි 10කට පස්සේ මගේ බණ්ඩෝ එක පේන හැටි මම දැන් මේ විදියට මේක ඉවතට අරගෙන මේකේ හොක් එක ගලවලා මේ තියෙන භාජනයේම මේක පිපෙන්න තියෙන්නේ. ඉතින් මම මේක
තෙතරෙද්දක් අරගෙන ඒක හොඳට වතුර මිරි කළා ඒකෙන් මේක කවර් කරනවා ඊට උඩින් පිඟානක් මෙහෙම තියලා වහලා මේක විනාඩි 45ද පැය එකමාරද එහෙම නැහැ ඔයාලා මේක සයිස් එක ඩබල් වෙනකන් තියලා තියන්න මොකද ඒක ප්‍රදේශයෙන් ප්‍රදේශයට වෙනස් වෙන්න පුළුවන් රස්නේ පැතිවල ඉක්මනට මේක ඩෝ එක ඩබල් වෙනවා ඊට පස්සේ හීතල පැත්තක් නම් ටිකක් වෙලාව ගත වෙනවා වැඩි ඉතින් හොඳම දේ ඔයාලට බැලුවාම පේනවා ඩෝ එක ඩබල් වෙනවා කියලා ඉතින් ඒ ප්‍රමාණයක් මේක තියාගන්න ඒ අතර ඔයගොල්ලෝ අර අපි පැත්තකින් තියපු එග් එක චුට්ටට ඒකට මිල්ක් චුට්ටක් දාලා හදාගන්න ඊට පස්සේ මේ විදිය පාන් පිටිහගෙන ලෑල්ලක් සූදානම් කරගන්න මම ඊට පස්සේ පාර්ච්මන්ට් පේපර්ස් දාලා මේ විදියට බන් ටික පිපෙන්න තියන්න ට්‍රේ දෙකක් හදාගත්තා ඉතින් ඒකේ පේපර්ස් එකට මම මේ විදියට ඔලිව් ඔයිල් වලින් පොඩ්ඩක් ස්ප්‍රේ කරගත්තා දැන් ඔයාලට පේනවා ඇති මගේ ඩෝ එක මේ විදියට හොඳට උඩට පිපිලා ඇවිල්ලා තියෙනවා ඒකේ සයිස් එක ඩබල් වෙලා තියෙනවා ඉතින් මම මේක ඇතුලේ තියෙන අර හුලං වගේ පිරিলা තියෙන ටික මේ විදියට අතින් අයින් කරලා ඊට පස්සේ මෙතන මිශ්‍රණය ටිකක් වැඩි නිසා ලෑල්ලට දාගන්න මම ඒක දෙකට බෙදලා ඒකේ කොටසක් විතරක් අරගෙන මුලින්ම අවශ්‍ය බන්ස් ටික හදා ගන්නවා ඉතින් ඔයාලට එකම ප්‍රමාණයට බන්ස් හදා ගන්න අවශ්‍ය නම් මේක ස්කේල් එකක තියලා හරියට කිරලා අරගෙන ඒ ප්‍රමාණ වලට කඩා ගන්න මම නම් එහෙම කරේ නැහැ මොකද මට එක එක විවිධ වර්ගයේ බන්ස් ටිකක් ඔයාලට හදලා පෙන්නන්න ඕන නිසා මම මේ විදියට මගේ හිතේ මිම්මට මම එහෙම කපා ගත්තා. ඉතින් මම දැන් මේ අත්ත ඩෝ එක කොටස් 8කට බෙදා ගන්නවා. බෙදාගෙන මම මුලින්ම ඒකෙන් හදන්නේ බර්ගර් බන් එකක්. මුලින්ම මම මේ එක කොටසක් අරගෙන ඒක රෝලින් පින් එකකින් හරි නැත්නම් අතින් හරි පොඩ්ඩක් දිග අරගෙන ඊට පස්සේ මේ විදියට වටේට පොඩ රවුමට ඔතා ගන්නවා. ඔතාගෙන ඒක මැදට එන විදියට මේ විදියට එකතු කර ගන්න ඕනේ. එකතු කරගෙන හොඳට ඒක අතින් අර ඒක ඇරෙන්නේ නැති විදියට හොඳට වහ ගන්න ඕනේ කවර් කරගෙන පොඩ්ඩක් ඒක ස්මූත් කරගන්න. ඊට පස්සේ මේක අපි අතේ අල්ලේ උඩ තියලා හොඳට බන් එක රවුන්ඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි දැන් ඔය අපි අතින් මේ පින්ච් කරපු පැත්ත තමයි යට පැත්තට හිටින විදියට පාර්ච්මන්ට් පේපර් එක උඩ තියා ගන්න ඕනේ. දැන් මම මේ හදන්නේ හොට් ඩොග් එක. එතකොට අපි මේ විදියට මේකේ අර ඩෝ එක අපි තුනී කරගන්න ඕනේ මෙහෙම දිගට. ඉතින් මේක රෝලින් පින් එකක් නැත්නම් අතින් හරි නැත්නම් වීදුරු බෝතලයක වුණත් කමක් නැහැ. හොඳට දිග අරගෙන ඊට පස්සේ අපි එක කෙලවරක ඉඳගෙන මේ විදියට හැමින් නවාගෙන එන්න ඕනේ අනිත් කෙලවර වෙනකම්. ඊට පස්සේ අපි ඒකේ දෙපැත්ත මේ විදියට අතින් හොඳට පින්ච් කරලා ඒ කියන්නේ මගින් ගැලවෙන්නේ නැති විදියට ඒ වගේම යට වාටියත් මේ විදියට හොඳට අතින් තද කරගන්න අවශ්‍ය වෙනවා. දැන් මම මේ හදන්න යන්නේ මිනි සොසේජ් බන් එක. ඉතින් ඒකට මේ විදියට සොසේජ් කරලා දෙකට කපා ගන්න. දෙකට කපාගෙන ඊට පස්සේ අපි මේ ඩෝ එක මේ විදියට රවුමක් ආකාරයට ලෑල්ල මත තුනී කරගෙන සමාන කොටස් 8කට හරි 10කට හරි බෙදා ගන්න. මම නම් මෙතන මට සොසේජස් 10ක් තිබිච්ච නිසා මම මේක කෑලි 10කට බෙදා ගන්නවා. ඊට පස්සේ ත්‍රිකෝණයක් හැටියට කපාගත්ත මේ ඩෝ එක මෙන්න මේ විදියට අර දිග ප්‍රමාණය වැඩි පැත්තේ ඉඳන් අඩු ප්‍රමාණය පැත්ත වෙනකන් මේ විදියට ඔතා ගන්න ඕනේ. ඒක පොඩ්ඩක් ඔතනකොට පොඩ්ඩක් අතින් දිග ඇද ඒක ඔතන්න. එතකොට පස්සේ මේ විදිය තමයි අපිට පේන්නේ. ඊට පස්සේ අපි ඒක අර විදියට පාර්ච්මන්ට් පේපර් එක උඩ තියා ගන්නවා ඒකත්. දැන් මම මේ ලෑස්තිනේ කිඹුල බනිස් හදාගන්න. ඒ කියන්නේ වියන් රෝල්. ඉතින් මේ විදියට මම ඩෝ එක දිග ඇරලා රවුමට මේ වගේ සමාන කොටස් 8කට බෙදා ගන්නවා. මම මේ ඩෝ එකකින් කිඹුල බනිස් 5කුත් ඊට පස්සේ ඒකෙන් චිකන් බන් 3ක් හදාගන්න හැදුවේ පොඩි ප්‍රමාණය. ඉතින් ඒකත් අර විදිය තමයි ත්‍රිකෝණයක් විදියට මේ විදියට දිග ඇරලා ඒකේ දිග පැත්ත ඉඳන් අපි අර කෙරවල කොට පැත්ත වෙනකන් ඒක දිගට ඔතාගෙන යන්න තියෙන්නේ. ඒක ඔතනකොට පොඩ්ඩක් අතින් ඇද ඒක දිග ඇර ඔතන්න. ඔතලා ඒකත් අර විදියට පාර්ච්මන්ට් පේපර් එක උඩ තියාගන්න. දැන් මේ මං හදන්නේ මිනි චිකන් බන් එකක්. ඉතින් මේ විදියට චිකන් දාගත්ත පොඩි බෝලයක් අර තුනී කරගත්ත ඩෝ එක උඩ මේ විදියට තියලා අපි බර්ගර් බන් එක හැදුව විදියට කෙලවර වලින් යට පින්ච් කරලා ඒක හොඳට රවුමට මේ විදියට අත උඩ තියලා හොඳ රවුම් බෝලයක් වගේ වෙන්න සකස ගන්න ඕනේ. ඊට පස්සේ ඒකත් අර විදියට පාර්ච්මන්ට් පේපර් එක උඩ තියාගන්න.
දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත විවිධ වර්ගයේ බන්ස් ටික. ඉතින් මේ ටික අපි නැවත ප්‍රමාණය දෙගුණයක් වෙනකන් මේ විදිහට තෙත රෙදි කෑල්ලකින් වහලා ට්‍රේ එක මත තියාගන්න. ඉතින් ඒක ප්‍රමාණය දෙගුණය වෙන්න යන වෙලාව සමහර වෙලාවට ගොඩක් වෙලාවට තීරණය වෙන්නේ පවතින උෂ්ණත්වය මේව මත. ඉතින් ඒක නිසා ඔයාලට පේනවා බන් එක මේ වගේ ටිකක් ලොකු වෙලා අර වගේ පිපිලාවට පස්සේ අපි මේක බේක් කරගන්න සූදානම් කරන්න ඕනේ. ඉතින් ඒකට අපි අර බිත්තර අපි අයින් කරගත්ත බිත්තර චුට්ටට මේ විදිහට කිරි ටිකක් එකතු කරලා අපි මේ බන්ස් උඩ එක් වොෂ් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට අපි මේ බ්‍රෂ් එකකින් මේක ආලේප කරලා ඊට උඩින් තල ඇට තියෙනවා නම් ගෙදර තල ඇට ටිකක් ඉහ ගන්න. අපි අර කිඹුල බනිස් ඒ කියන්නේ වියන් රෝල් වලට උඩින් සීනි ටිකක් ඉහ ගන්න. දැන් මම මේක සෙල්සියස් අංශක 200ට ප්‍රීහීට් කරපු oven එකේ මේ විදිහට දාලා විනාඩි 10ක් 12ත් අතර වෙලාවක් බේක් කරගන්නවා. මේ බන්ස් අපි oven එකෙන් එළියට ගත්ත ගමන් මේ විදිහට බටර් ටිකක් අපි ඒවා උඩ ආලේප කරගන්න ඕනේ. මේක ඇත්තටම පොඩි ටිප් එකක්. මොකද එතකොට තමයි බන් එක අර ලස්සනට ෂයින් වෙන්න, දිලිසෙන්න. ඒ වගේම අර රසට සොෆ්ට් එකට තියෙන. ඉතින් ඒ විදිහට බටර් ටික උඩින් ගාගෙන අපි මේක නිවෙනකම් මේ විදිහට නැවතත් රෙදි කෑල්ලකින් වහලා තියා ගන්න ඕනේ. එතකොට තමයි බන් එක හොඳ රසට, සුවඳට, සොෆ්ට් එකට එන්නේ. ඉතින් මේ බන්ස් විතරක් නෙමෙයි ඔයාලා කැමති ඕනම බන් එකක් ඕනම හැඩයකට මේ බන් ඩෝ එක යූස් කරලා හදාගන්න පුළුවන්. ඉතින් ඒක හරිම සොෆ්ට් එකට රසට තියෙනවා. ඉතින් ගෙදර හදලා බලන්න. මොකද අපි කඩෙන් දැන් ගන්නවා නම් සෑහෙන ගණන්නේ බන් වල මේ දවස්වල මිල ගණන් එක. ඉතින් ඒක නිසා පිටි ග්‍රෑම් 750කට මෙච්චර ගොඩක් හදන්න පුළුවන් එකේ ඔයාලා හදලා බලන්න. ඉතින් මෙච්චරම අවශ්‍ය නැති කෙනෙක් නම් මේකේ හරියටම භාග ප්‍රමාණය මෙෂර් කරලා අරගෙන ඒ ප්‍රමාණයට බන්ස් හදලා බලන්න. ඉතින් තවමත් මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් subscribe කරලා අපිත් එක්ක මේ විදිහට හැමදාම එකතු වෙන්න. බොහොමත්ම ස්තුතියි.